දවසක් හැමෝටම පිළිගන්නවා අද දවසේ අලුත්ම වීඩියෝ එක වෙනුවෙන්. අද මම කතා කරනවා ඔයාලා හැමෝටම දැක්කේ මාතෘකා සම්බන්ධ. විශේෂයෙන්ම අපේ යුරිප් නාලිකාවේ මේදී වීඩියෝ ගණනාවක් තියෙනවා. Zoom කොහොමද බලන්න කියලා අපේ පරිගණකයේදී. ඇත්තටම Zoom කියන මෘදුකාංගය සෑහෙන ජනප්‍රිය වුණ කාලේ ඒ සම්බන්ධ මග පෙන්වීමක් කරන්න ඒ වීඩියෝ මම හරහා පුළුවන් වුණා. Zoom account එකක් කොහොමද හදාගන්නේ? අපි කොහොමද Zoom account එකක් ෆෝන් එකේ හදාගන්නේ? කොහොමද අපි වීඩියෝ එකක් ෂෙයා කරගන්නේ? ඊට පස්සේ ළමයි ඉරියන් දෙනවා නම් පාඩමක් කරන අතරේ අපි කොහොමද නවත්ත ගන්න වශයෙන් ගොඩාක් වීඩියෝ මම මේ විදිහට කරලා තියෙනවා. ගොඩක් අය ඒවා බලලා තිබුණා. ඉතින් මේ දිනවල Zoom භාවිත කරද්දී අපල එන ගැටලුවක් ගැන තමයි අද වීඩියෝ එකෙන් මම ඉක්මනින්ම අදානම් කරන්නේ. Zoom 2023 වර්ෂයේ ආරම්භයේදී අප්ඩේට් කීපයක් ආවා. ඉතින් 2023 වර්ෂයේ ජනවාරි මාසයේ ආව අප්ඩේට් එකකින් පස්සේ ගොඩක් අයගේ පරිගණකවල Zoom වීඩියෝ එක හරියට ඩිස්ප්ලේ කරන්න ප්‍රශ්නක් තියෙනවා. විශේෂයෙන්ම ඔයාලා භාවිත කරන කැමරා එක මොන කැමරා එක වුණත් ගොඩක් වෙලාවට වීඩියෝ එක සම්බන්ධ ප්‍රශ්නයක් ආවා. මොකද ඒ ප්‍රශ්නේ? ඉතින් මේ ප්‍රශ්නේ ගැන මම කතා කරන්න මේ වෙලාවේ පාඩමක් කරන අතරේමයි මේ වෙලාවේ මේ වීඩියෝ කරන්නේ. මේ පාඩම කරන මුලදී මේ ප්‍රශ්නය මතුවුණා එක ඉක්මනින් විසඳ ගන්න ක්‍රමයක් හොයාගත්තා. ඒ ක්‍රමය ගැන ඔයාලට කියලා දෙන්න මේ පාඩම මේ වීඩියෝ එක මම කරන්නේ. මේ ගැල්ලුව තමයි ඔයාලා මේකට මුහුණ දෙලා බොහෝ වෙලාවට දැන්නම සමහරවිට උත්තරයක් හොයාගන්න බැරුව මේ ගැන ප්‍රශ්නයකින් ඉන්නව වෙනත් පුළුවන් මේ වෙලාවේ. එහෙම නැත්නම් ඔයා මේ වෙලාවේ සමහරවිට වීඩියෝ එක ඕෆ් කරලා සමහර ස්ක්‍රීන් ෂෙයා කරලා විතරක් පාඩම කරනවා වෙනත් පුළුවන්. ඉතින් එහෙම ගැල්ලුවක් නම් තියෙන්නේ අපි ඒ උත්තරයක් හොයාගන්න බලමු. මේ ගැල්ලුව මම තවදුරටත් විස්තර කරොත් එහෙම මේ ගැල්ලුව තමයි අපි කැමරා එක ඔන් කරාට හරියට මේක ටික වෙලාවකින් ස්ටොප් වෙනවා. එහෙම නැත්නම් ඇත්තටම වීඩියෝ එක අපේ හරියට ෂෙයා වෙන්නේ නැහැ. අපි කතා කරමින් ඉන්න අතරේ එකවරම නවතිනවා. නැවතලා තියෙනවා අපි කැමරා එක ඕෆ් කරලා නැවත ඔන් කරද්දී කියන්නේ ඇත්තටම වීඩියෝ එක zoom එකේ control එකේ zoom control එකේදී වීඩියෝ ඕෆ් කරලා නැවත ඔන් කරද්දී නැවත ඒක හරියනවා. හැබැයි ටික වෙලාවකින් ආයෙත් මේක නවතිනවා. ආයෙසරක් අපි කැමරා වීඩියෝ ඕෆ් කරලා ඔන් කරාම නැවත හරියනවා. ඉතින් මේක ලොකු බාධාවක් මේ වැඩේ කරගෙන යන්න පාඩමක් අපිට කරගෙන යන්න. ඉතින් මේ දේ මම ඔයාලට පොඩ්ඩක් කරලා පෙන්නන්න. මේ ගැල්ලුව කොහොමද පෙන්වන්නේ කියන එකත් ඔයාලට ඒ සම්බන්ධ අවබෝධයක් ගන්න ඕන නිසා මම ඉක්මනින් වැඩේ කරලා පෙන්නන්න. තව පොඩි වෙලාවකින්. හරි. මොන දැන් ඔයාලට පේනවා පැහැදිලිව මෙතන. මෙන්න මේ විදිහට වීඩියෝ නතරලා තියෙන්නේ. වීඩියෝ නතරලා තියෙනවා. හැබැයි මම කතා කරනකොට ඇහෙන්නේ නැති. හැබැයි වීඩියෝ එක ස්ටොප් වුණා. ඉතින් ඕන බලන්න මම දැන් කරන්නේ මෙන්න මෙතන ස්ටොප් වීඩියෝ කියන අවස්ථාව තෝරලා දෙනවා. ස්ටොප් වීඩියෝ කියන අවස්ථාව తీරුවට පස්සේ ස්ටොප් වීඩියෝ කියන අවස්ථාව తీරුවට පස්සේ මේක නැවත රන් වෙන්න පටන් ගන්නවා. ආයෙ ඔන් කරාම ඔන්න ස්ටොප් වීඩියෝ දුන්නා මම නැවත ඔන් කරනවා. දැන් පේනවා. දැන් නැවතත් ඔයාලට පේනවා. මේක හරි ප්‍රශ්නයක් නෑ අපිට කතා කරමින් යන්න පුළුවන්. හරිද? මම නැවත ඔන්න ආහිර වුණා. නේද? නැවතත් මේක හිර එනවා. ඉතින් ආයෙ මම ස්ටොප් වීඩියෝ දීලා ආයෙ ඔන් කරද්දී නැවතත් පේනවා වීඩියෝ එක හරියට. ඉතින් මේක නිතර කරන්න මේක ප්‍රශ්නයක් අපිට. මෙන්න මේක තමයි ගැටලුව Zoom එකේ එන අප්ඩේට් එකෙන් පස්සේ අපි ඒක හදාගන්න විදියක් කතා කරන්න උත්සාහ කරන්නේ. එහෙනම් මම මේ දේ කරලා පෙන්නන්නම්. හරි. ඔයාලා මේ දේ කරගන්න මොකද්ද කරන්න ඕන? ඔයාලා හොඳින් බලන්න ඔයාලගේ Zoom මම මේක වැඩේ කරගන්න විදිය සම්බන්ධව ස්ටෙප්ස් ටික ෆොටෝස් ටිකක් මේකේ දානවා. ඒ ටිකෙන් මට මේක බලා ගන්න පුළුවන්. Zoom meeting control වල තියෙනවා stop video කියලා දැනගන්න. මෙන්න මෙතන stop video කියන්නේ එහෙම නැත්නම් අපි වීඩියෝ එක නවත්තන්න පුළුවන් තමයි තියෙන්නේ. මෙන්න මෙතන stop video කියලා දැනක් තියෙනවා. හරි. ඔයාලට පුළුවන් ඒ stop video කියන තැන තියෙන ටික් මාක් එක ක්ලික් කරන්න. ටික් එකක් තියෙනවා. ඒක ඔයා ක්ලික් කරන්න ඕන. එතන ක්ලික් කරලා පස්සේ ඔයාලට තේනවා settings වගේක් එතනම තෝරගන්න. වීඩියෝ settings කියන අවස්ථාව. වීඩියෝ settings කියන අවස්ථාව තෝරගන්න. වීඩියෝ settings තෝරලා පස්සේ ඔයාලට යන්න පුළුවන්. වීඩියෝ settings කියන window එකක් මේකේ තියෙනවා. ඔයා වීඩියෝ settings වල ඊට පස්සේ තෝරගන්න ඕන. අවසානයේ තියෙනවා මෙන්න මෙතන advanced කියන අවස්ථාවක්. advanced කියන අවස්ථාව තෝරගන්න තියෙනවා. ඉතින් මේ advanced ක්ලික් කරලා පස්සේ ඒවට පේනවා මෙන්න මේ වගේ window එකක් එනවා. එතන තියෙනවා tick mark වගේක් දාලා optimize video quality with the noise, use hardware acceleration for video processing, send in video, receive in video කියලා. මෙන්න මේ අවස්ථාව තුන තමයි ඔයාලට මෙතනදී වාතා කරන්න තියෙන්නේ. ඔයා මෙතන මුලින්ම තියෙන මෙන්න මේ optimize video quality with the noise කියන එක ඒ tick mark එක අයින් කරලා දාන්න. tick mark එක අයින් කරලා ඊට පස්සේ බලන්න ඔයාගේ වීඩියෝ එක නිවැරදිව රන් වෙනවද කියලා. ඉතින් මම tick mark එක අයින් කරා. අයින් කරා. ඇත්තටම ඔන්න දැන් වීඩියෝ එක හරියට ෂෙයා වෙන බව නැත්තම් හරියට රන් වෙන බව පේනවා. පේනව නේද? හරි. මේ තමයි settings එක. optimize video for the noise කියලා තිබුණා icon එකක්. එතන ටික අයින් කරන්න. ඒකත් හරියේ නැත්තම් ඒක බොහලට හරියනවා. ඒක හරියනවා. ඒක හරියේ නැත්තම් ඊට පහලින් තව තියෙනවා settings වගේක්. ඒ settings තුන වා close කරන්න ඕන. ඒ settings තුන තමයි මෙන්න මේ ටික. ඔයා හොඳින් බලන්න ඔයාගේ window එකට ගියාට පස්සේ වල පෙන්නයි ඒ ටික.
මම ඒ ටික මොනවද කියලා කියන්නම්. we use hardware acceleration for video processing, sending video, receiving video කියලා අවස්ථා තුනක් තියෙනවා. මෙන්න මේ තුනත් පිළිදෙනවා ටික එක අයින් කරලා බලන්න එකින් එක. ඇත්තට මේ ටික අයින් කරන්න ඕනේ නැහැ බොහෝ වෙලාවට. මේ උඩ තියෙන අවස්ථාව ඊට පස්සේ වගේ මේ ප්‍රශ්නය විසඳන්න බොහෝ අවස්ථාවක් බොහෝ ඉඩකඩක් තියෙනවා. නම් ඔන්න ඔය තුන කළා බලන්න අනිවාර්යෙන්ම ඔයාලට මේ ගැටලුවෙන් උත්තරයක් හොයාගන්න මෙහෙර අවස්ථාව ලැබෙනවා. හරි. එහෙනම් අද වීඩියෝෙන් උත්සාහ කරේ මම මේ සම්බන්ධව කියලා දෙන්න. මම ගැටලුව විස්තර කරා. ගැටලුවට මුහුණ දෙන විදිය කොහොමද කියලා පෙන්වුවා සහ මේ උත්තරයක් හොයන්න මම කියලා දුන්නේ. ඉතින් මේ ගැටලුවට මෙහිම උත්තරයක් හොයාගන්න. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හම්බෙමු. ඊට අමතරව ඊට පෙර කියන්න අවශ්‍යයි මේ වීඩියෝ එක ඔයාලට අනිවාර්යයෙන් වැදගත් වෙන්නේ නැති නිසා මේක ෂෙයා කරන්න අනිත් අයට බලා ගන්න වෙන කෙනෙකුට වැදගත් වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක අරගෙන ආව අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ මාතෘකාව සම්බන්ධ වීඩියෝ වගේමයි ICT සම්බන්ධ දැනුම් ගේන වීඩියෝ ගොඩක් මේ විදිහට නාලිකාවේ තියෙනවා. ඔයාලට මේ දේවල් ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා එක දුන්න නාලිකාවත් එක්ක දිගටම රැඳී සිටින්න. එවනම් අපි තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් හම්බෙමු. ඔබට සුබ දවසක්.